Hodatama Pahila. Hi, Bowen. Hi, Bowen. Oh, I get Nikila Katakra Mangawa. What is it? Right, Hinang Adat Aram Bakranai last Vene Ogolo Hamadamat Asaving Balain Adarani Punchi Pataunge Lassene Pandit Hodatama Pahicha Kataba Havalin Pirich Adahora Hodatama Pahila. Right. Mr. Genama Mokadde? Purna Viduranga. Purna Viduranga. Sampurna de? Nah. Sampurna Viduranga de? Nika Purna Viduranga. Kohinandave? Piliandaliga. Piliandaliga. Uncle Langan. Oh, Uncle Kiane Pane, what the? Aya Kiane. Aya Kiane, very. Malli. Malli de. Kiane Aya. Aya Kiane, what? Huh? Oh, what is it? Madam? Genumi? Genumi nehansa gunavaradana. Genumi nehansa gunavaradana. Kohe indalada madam aave? Agalavatte inda. Agalavatte. Agalavatte monada me teeda poludu tiyenne? Rubber tiyenne. Rubber tiyenne neda. Hari rubber parisena aayathana tiyena one agalavatte. Ayya kohida? What is it? Oyage tata koyda inne penna ko penna ni athana audience ge ar kelawara inne ekkena ne ara ammai tata ne ammage nam mokadda sewandi soranamali Swarnamali, shy again last year. Say what is your tata mother? Samira Sangajiv. Samira Rangajiv. Sure. As soon as I have a condi, there can it go again? Noon. Nothing. Huh? What are you? Noon. Over again, my tata pin and brother. Go. Rinya, right. Mimukadu is Harry Potter. What are you mean to me with Dagan? Nikah tiada sahari putih tiada, na hari. Amma kita mau muka de. Kishani Rangika. Kishani? Rangika. Rangika. Yes. Amma, tahat? Tahat kita mau piante. Tahat kita mau? Piante. Piante. Piante itu rukal? Bami. Ada kicik ari? Tahat muka de keran ni. Machine. What machine? Mahani. Oh? Eva Hadden. Eva Hadden. Machine Hadden. Oh. Yeah, to put a garment machine Hadden. Yeah. Is it? What a red pillar. What a red Amma Mahano. Amma Mahana. Amma Kadeva. I did that, you know. What are they getting? Activity. Topic. Oh, Mali, Kiana. Yes, Mali, Kiana. Maria got to put a gill in a quack to go to Kataka. Ogola get out a pen and banana, Tata and my arm. Adia, daddy, Adia. Eh? What do you do? Tata get a mug at the. Yes, Jaising. Jaising. Number, Vasaka, my name, Nama. Jaising. Jaising. Itu kerana nanti bina apa? Kian. Kian. Dan. Dan. Am bagaimana? Nadika piat. Nadika.
Adika? Priyan. Priyan. Mang udan pera kan pondak kan. Katakan sadana tuin. Sadana tuin. Okay. Meyage podi vistara tiyak thiyena danagan. ඊට පස්සේ එන්න. තරහ වුණාද? නෑනේ. ෆිට් නේ. හා මේ තාත්තා කොහෙද වැඩ කරන්නේ? හොස්පිටල් එකේ. හොස්පිටල් එකේද? මොනවද කරන්නේ? කටු ගහන. මේ මේගොල්ලෝ තාත්තා හොස්පිටල් එකේ කටු ගහනවලු. ඔයාටත් ගහයි කට්ටක්. නෑ. ඔව්. අහන්. අහන්. මොනවද කරන්නේ කියලා තාත්තා? What is Indian food? Kian bayan hum sindu. Karun ka gediya taramata konde bandela. Idikale nag polata gilla. Eppuwa purevai pulat kenalla. Kadisala gamani siya evilla. Cha maru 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 maru. Hada hada hada. Lassana ene. Oya puwak kala thiyena? Puwak kala thiyena? මොනත් එක්කද? එළුලුත් එක්ක. එළුලුත් එක්ක පුවක්කන් නැහැලා නේද? පුවක් එක්ක බුලත් බුලත්. ආ බුලත් එක්කද පුවක්ක? ඔයා කාලා දිනවද බුලත්? නෑ. බුලතුයි පුවකුයි තවම නෑ. මම කාලා දිනන. බොරු කියන්නේ මම දැන් කිව්වේ කාලා නෑ කියලා. ඔයා බුලත් කාලා දිනනද? නැද්ද? අයියෝ. ඔයා ලොකුවලා කවුරු වෙන්නද බලාපොරොත්තු වෙන්නේ? Doctor කෙනෙක්. Doctor කෙනෙක්. Doctor කෙනෙක් වෙලා. ආ? doctor කෙනෙක්. Doctors ලා ගොඩක් ඉන්නවා ලංකාවේ. ආ? දෙකක් නේ. ඔයා lady doctor, මෙයා doctor. දෙකක් බැරිද? කමන්නේ මෙයාට පොඩි chance එකක් දෙමු නේද? කමන්නේ. ඔයා doctor කෙනෙක් කියලා බෙහෙත් කරන්න කාටද? අම්මට තාත්තට. ඇයි අම්මට තාත්තට ශනිපයද? ශනිපයි. ආ? ශනිපයි. ශනිපයි? ඔව්. ඉතින් ඒකට බෙහෙත් කරන්න ඕනේ නැහැ. අසනීප වුණාම. ආ, අසනීප වුණාමනේ. හරි. ඔව්. ඔයා ලොකු වෙලා කවුරු වෙන්නද ඉන්නේ? ටීචර් කෙනෙක්. ටීචර් කෙනෙක් වෙන්න ළමයින්ට ගහන්න නේ. ආ. ඈ? ඇයි ඔයගොල්ලෝ ටීචර්ත් ඔයාලට ගහනවද? ආ. ඇයි ඔයා ගුටි කන්න උනාටද? වැඩ කරන්නේ. ඔයා වැඩ කරන්නේ නැද්ද? වැඩ කරන්නේ. ඉතින් ටීචර් ගහන්නේ මොකටද වැඩ කරන ළමයින්ට? අංකල්. අයියා අයියා. හා? ටීචර් කෙනෙක් කියලා උගන්වන්න තමයි ඔයා කැමති. ඔය මෝ මාලි පැටලෙනවා. අපෝ සද්ද ගොඩක් ඇහෙනවා එක එක. මල්ලි. ඔය මොනවා වෙන්නේද? මොනවද කරන්න හිතන් ඉන්නේ ලොකු වෙලා? ආ ජනාධිපති. ආ? ජනාධිපති? ජනාධිපති ඔබ අතර නොකතර හොඳට ඇහෙන්න ඕනේ ටික ජනාධිපති නේ ජනාධිපති කරන්නේ මොනවාද වැඩ යා කරන වැඩ රට පාලනය කරන ඕ රට පාලනය කොහොමද රට පාලනය කරන්නේ ජනාධිපති ඈ අන්න ඒකනේ වැඩේ ජනාධිපති රට පාලනය කරන්නේ කොහොමද කියලා දන්නේ ජනාධිපති කෙනෙක් කියලා දඬුවම් ඈ දඬුවම් කරනවා කාටද එයා ජනාධිපති වෙන්න යන්නේ පොඩ්ඩක් ඉන්න. දන්නවනේ දඬුවම් කරයි. කාටද දඬුවම් කරන්නේ? ළමයින්ට දඬුවම් කරනවා දඟලනවා. දඟලන ළමයින්ට. එතකොට ලොකු අයට? වැන්ද දඬුවම් ගන්න. ලොකු අයට දඬුවම් කරන්නේ නැහැ. මට කියන්නකෝ ඇත්තටම ජනාධිපති කෙනෙක් වෙලා මොනවද එයාට කරන්න තියෙන වැඩ ජනාධිපති කෙනෙකුට? රට බලයි. රට. හා. හරි අපි බලමු මෙයා ජනාධිපති කෙනෙක් වෙන කාලට මේ රටට මොනවා වෙයිද කියලා නේද? ආ පොඩි බ්‍රේක් එකකට ගිහිල්ලා අපි ජනාධිපති කෙනෙක් කරන දේවල් ගැන කතා කරමුද? රයිට් එහෙනම් පොඩි බ්‍රේක් එකකට ගිහිල්ලා ආයිමත් අපි එකතු වෙමු තව චුට්ටකින් හොඳටම පැහිලා එක හොඳටම පැහිලා අර දෙන්න තට්ටු කරන ඔයාලට තට්ටු ගන්න හිතෙන්නේ නැද්ද? ආටිකක් සද්ද නෑ නේ වැඩි වැඩි සද්ද වලට කැමති නැද්ද අනිත් පැත්තෙන් කොළපාඩම් කියන්නේ මොකද්ද මොකේද කොළපාඩම් කියන්නේ මෙන්නවේ ආ දෙපැත්තේ තියෙනවනේ ඒවත් තියෙන ඔයා කැමති ලංකාවේ ඉන්නද රට යන්නද ඔය දෙන්න කැමති ලංකම්මන් රට ඇයි ජනාධිපතිලා කොහොම රට ගිහලා කොහොම ජනාධිපතිකම් කරන්නේ මම ඉන්නේ ලංකාවේ ඒක තමයි ආ ලංකාවේ ඉඳගෙන ජනාධිපති වෙලා රට යනවා මමත් ලංකාවේ
මම්මා අපි දෙන්න ලංකාව. ඔය දෙන්න ලංකාවේදී නේ. ෂා කකුලක් උඩ කකුලක් දාගෙන. හා? හොඳයි නේ. දැන් ජනාධිපති වුණොත් ඔය වගේ ඇඳුම් අඳින්න බෑ. සුදු සර්මයි ෂර්ට් එක ඇඳින්නේ. ඕ. මේ දැන් ඔයගොල්ලන්ගේ ගෙදර වැඩිපුරම සත්‍යයට කතා කරන්නේ කවුද? අපච්චි. අපච්චි? ඇයි මොනාද කියන්නේ සත්‍යයට කතා කරලා? තංගරන්නේ වාගේ. ආ ඔයාට. ඕගොල්ලෝ ගෙදර වැඩිපුරම සත්‍යයට කතා කරන්නේ කවුද? තාත්තේ යම්මා. ඒ දෙන්න. ඔයා සත්‍යයට කතා කරන්නේ නැහැ. නැහැ. ඕගොල්ලෝ ගෙදර තාත්තා යම්මා. තාත්තා යම්මා. අපෝලට වහින්න. බහින්න එපා බහින්න එපා බහින්න එපා. අවෝ ලැත්තම්. බහින්න එපා බහින්න එපා. මේ මට කියන්නකෝ දැන් ඕගොල්ලෝ. සත්‍යපත කැසි. මොකක්ද මේ භාෂාව? ඈ? මොකක්ද මේ භාෂාව? ඔයා දෙමළ භාෂාව. ආ ඒ දෙමළ භාෂාවද? කො පොඩ්ඩක් කියන්න බලන්න මේකෙන් මොන හරි කොයි. කෙලින් වාගේ. ඒක පොඩ්ඩක් කැබේ. ඈ? ඒ දෙම. ඒක පොඩ්ඩක් බලි. ආ මේ ඕගොල්ලන්ට ඔයාට මම දෙනවා ලොකු සල්ලි ගොඩක්. මයික් එකෙත් පටලගෙන. හා හා. ලොකු සල්ලි ගොඩක් දෙනවා ඕගොල්ලන්ට. මොනාද ඔයගොල්ලෝ ගන්න එකෙන් මුලින්ම? මොනවගේද මන් දන්නේ නෝ ඔයා මොජිට බලවනේ අම්මගේ හාල බලන්න නෑ නෑ ඔහොම ඉන්න ඔහොම ඉන්න අම්මගේ මං අහන්න ඔයා මොනාද සල්ලි දුන්නොත් ගන්න අපි දැන් සල්ලි ටිකක් දෙනවා ලොකු සල්ලි ටිකක් දෙනවා පළතුරු බහිතන එක පාටම සද්දඩි මේ මෙයා එක කතා කරන ඩිස්ටර්බ් කරන්න එපා නේ මාන භාෂාවක් නිදීන්නේ මොකද ඒක තේරු ඔය කියපු ටිකේ ඈ ඒ දෙමළ දෙමළනේ ඉංග්‍රීසි ඉංග්‍රීසිද දැන් ඔයා කියන්නේ මොනවද බොම්බයි මොටයි තව මොනවද මේ මෙයා බොම්බයි මොටයි ගන්නවලා බොම්බයි මොටයි කනවද අර අර ඒ කොණ්ඩි බොම්බයි මොටයි වගේනේ ඔයා කොණ්ඩි බොම්බයි මොටයි වගේනේ නේද ඒ වගේද බහින්න එපා වාඩි වෙන්න පිටිපස්සට එන්න බහින්නේ නෑ පොඩි නිකන් ඇක්ට් එකක් දැම්මේ නේද පොඩි ඇක්ටිං පාර තව මොනවද ගන්නෙ ඇක්ටිං මම එකක් දෙමෙයි වටලප්පා මට ඇහුනේ වල්ලපට්ටා වගේ වල්ලපට්ටා වගේ ඇයි ඒ භාෂාව වැරදිද ඈ මේ මොකද්ද නරකද මේ භාෂාව වල්ලපට්ටා කියන්නේ ගහක් දන්නේ නැද්ද ඒක හරි මේ දැන් මට කියන්න ඕගොල්ලෝ මොකද ගිරාමයකට නෙමෙයි ළමයෝ විරාමයකට හරි හරි දැන් විරාමයකට යන්න ඕනද ඈ බ්‍රේක් එකකට යන්න ඕනේද හරි ඔයා කියන්නේ එහෙනම් විරාමයකට යන යන්න කියලා අපි දැන් විරාමයකට යන්න හදන හොඳටම පැයි ඈ හොඳටම ඒටි කියන්නකෝ ලස්සන්ට අයියෝ ඔයාට පුළුවන් කියන්න බ්‍රේක් එකකට යන්න කියලා ආ කියන්න බල කැමර එකට අර කැමර එකට මේක කකට යම් ආ යම් එහෙනම් යම් හොඳටම පැහිලා හොඳයි බ්‍රේක් එකෙන් පස්සේ අපි ආවා හෝ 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 සද්ද ඇති දැන් සින්දු කියන දුන්නා අපි බ්‍රේක් එකෙන් පස්සේ ආයි ප්‍රෝග්‍රෑම් එක පටන් අරගෙන තියෙන්නේ හරිද මල්ලි බෑ යන්නේ බෑ කියන්නේ පොඩි ප්‍රශ්න ටිකක් මෙයාගෙන් අහන්න දෙනවද chance එක
එහෙම කරන්න ඉපානේ. එහෙනම් මොකද කරන්නේ? ඈ? නැහැ කියලාද? ඒ බහරි යන්නේ අපි මෙයාගේ පැසු ටිකක් අහමු. ආයේ. ඈ? මාගෙත් එක්ක? ඇයි? එහෙම තරහ වෙන්න එපා ඉතින් නේද? ඒකනේ හොඳ යාළුවෝ තරහ වෙන්නේ නැහැ නේ. තරහයි. දැන් ඔයාගෙන් ප්‍රශ්න අහන්න කියලාද කියන්නේ? ආ? ආ ඉන්නකො විනාඩියක් ඉන්නකො. ඔයාගේ කුරතලා කවුද? තරහයි ඔයාට. සුරතලෙන්න. ආ? සුරතලෙක් නැද්ද? නැහැ. බල්ලෝ ඇති කරන්න කැමති නේද? තරහයි. කැමති. එහෙනම් ඉතින් ඇති කරන්න එපා. ඔව් ජීවිතට අම්මා කැමති. ආ අම්මා කැමති නේද බල්ලෝ ඇති කරන්න? අයියෝ. අපෝ ජීවිතේ යාළුවෝ වෙන්නේ නැහැ. මායික? ඇයි? අයියනේ ජීවිතේට යාළු වෙන්නේ නැහැ කියන්නේ මොකද්ද මක් කරපු වැරද්ද? ඇයි නැත් යාගාවට ගියේ? ආ යාගාවට ගිහින්ද? අනේ පුතේ මල්ලි යාළුවා මේට හැරෙන්න පුතේ තරහ වෙන්න එපානේ අපි යාළුවනේ හොඳ ජීවිතේට යාළු වෙන්නේ නැහැ. එතකොට අපි ටෙඩි එක එහෙම දුන්නොත් පොඩි තෑග්ගක් දුන්නොත් දැක්කත් දුන්නත් යාළු. ආ මන් දැනගත්තා. දැන් කෙලින් ඉන්න ඕනේ. එතකොට තෑග්ගි දෙන්නේ ඉතින් හෙලින් ලස්සන්ට හොඳ මහත්ෙක් වගේ ඉන්න ඕනේ. ස්මාර්ට් විදිහට. ඇමති වගේ ඉන්න ඕනේ. ඇමති කියන්නේ කවුද අනේ? ඇමති කියන්නේ කවුද? ඇමතිල කොහෙද ඉන්නේ? හ්ම්? දැන් නැද්ද? පාර්ලිමේන්තුවේ කවුද ඉන්නේ? දැන් නැහැ. වදන්නද? කවුද ඉන්නේ පාර්ලිමේන්තුවේ? මන් දන්නවා. දන්නේ. මන් දන්නවා. කවුද ඉන්නේ? කවුද ඉන්නේ පාර්ලිමේන්තුවේ? ආ, තමයි. ආචාර පාර්ලිමේන්තුවේ. තව කවුද ඉන්නේ? එතකොට මාමා කෙනෙක්. කවුද මාමා? ඒගොල්ලෝ ඒක ඇතුලේ මොකද කරන්නේ? මේ මාමලා මේ පාර්ලිමේන්තුවට කඩනවා අපි මේ මොනවද කරන්නේ? හදනවා. ආ ඔගොල්ලෝ හදනවා පාර්ලිමේන්තුවට. නේ ඔගොල්ලෝ පොසොන් එකට මොකද කරේ? වෙසක්කු. පොසොන් එකට වෙසක් කුඩු වෙන්නවද? ආ හරිනේ ඉතින් වෙසක් කුඩුනේ ඒවට කියන්නේ නේද? පොසොන් කුඩු කියන්නේ නැහැ නේ? නැහැ. හරි එහෙනම් දැන් ඔය තුන් දෙනා හොඳටම පැහිලා කියලා විශ්වාසද? ඔව්. ඔයාට කවුද කියන්නේ හොඳටම පැහිලා කියලා? අම්මා. අම්මා කියන්නේ මේ ළමයා හොඳටම පැහිලා. ගන්න දෙයක් නැහැ කියලාද? ආ? ඔය කකුල දාන්නකෝ පල්ලෙහාට. ඔය සීට් එකක් කනවා ඒ ගමන. හොඳටම පැහිලා නෙමෙයි. හොඳටම නරක් වෙලා තියෙන්නේ. නේ? දැන් අදින් පස්සේ පාරේ යන කට්ටියත් කියයි ආර යන්නට හොඳටම පැහිච්ච ළමයි තුන් දෙනා කියලා. මොකද දැන් මේක හොඳටම පැහිලා කියලා ඕගොල්ලන්ව බලාගෙන ඉන්නවනේ කට්ටිය නේද? ඒ කට්ටියට කියන්නේ එහෙනම් ඕගොල්ලෝ හොඳටම පැහිලා ඉන්නේ දිගටම බලන්න කියලා. අපි හොඳටම පැහිලා ඉන්නේ දිගටම බලන්න. හරි. හොඳයි එහෙනම් දැන් මේ වගේ පැහිච්ච කට්ටිය හොඳටම පැහිච්ච කට්ටිය ඕගොල්ලොන්ගේ දන්න කියන තැන්වල ගෙදර දොරේ ඉන්නවනම් අපිට දැනුම් දෙන්න අපිට ඇප්ලිකේෂන් එකක් එවන්න පොඩි ෆොටෝ එකකුත් දාලා නේද? හොඳටම පැහිලා ටීවී දෙරණ නම්බර 320 ටීවී ජයමාවත කොළඹ 10 කියන ලිපිණයට. එහෙනම් දැන් අපි පොරොන්දු වුණානේ දෙන්නම් කියලා ටෙඩි බේක් නේද? යාළුනොත් දැන් නම් බඩේ අමාරු හැදෙනවා සීට් කාලා. හා යාළුනේ එහෙනම් දැන් ටෙඩි බේක් දෙන්න ඕනේ නැහැ නේ? ඕනේ නැහැ නේ? ඕනේ. ෂුවර්ද? ඕනේ එහෙනම් උඩින් එනවා ටෙඩි එක. ආ වැටුණනේ බිමට. අංජන දෙයියන්ට හරියට දාගන්න බෑ බෝලේ. මේ මට ඕනේ පින්ක්. ඔයාට ඕනේ පින්ක්ද? මෙයාට මේක ලස්සනයි ටයි එකට මැච් වෙනවා මේ බලන්න මේ. ටයි එකට ආයි. ටයි එකට මැච් වෙනවා. ඕන්න. මට පින්ක්. මේක? ඔව්. ආ එයාගේ සාරියටත් මැච් වෙනවනේ. මෙයා බලලා ගෙනල්ලා තියෙන්නේ. මෙයාට අයියෝ බිමට වැටුණා. මෙයාට රෙඩ්. ආ මෙයාගේ බෝල් එකට මැච් වෙනවා මී. කොහොල්ල ගන්නකො. ආ රයිට්.
හොඳයි එහෙනම් අපි නැවතත් ලබන සෙනසුරාදා හමුවීමේ බලාපොරොත්තුවෙන් සමුගන්න බහින්න එපා තාම ඉවර නෑ ඉවර වුණාට පස්සේ බහින්න රයිට් එහෙනම් හොඳටම පැහිලා